හරි ඉති අදත් සියලු දෙනාටම සුබ දවසක් වේවා අයිබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා වෙනද වගේම ඉති අද හම්බ වෙන්නෙත් අලුත් වීඩියෝ එකකින් ඉති අද මේ වීඩියෝ එක ටිකක් ක්වික් වීඩියෝ එකක් ලොකු වෙලාවක් යන්නේ අද මේ වීඩියෝ එකට ඉති අද මේ වීඩියෝ එකේදී මම මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ බෝර් කිට් එකක් මිලදී ගන්නකොට සැලකිය යුතු කාරණා කීපයක් පිළිබඳව දැන් මම මීට කලින් මේ වීඩියෝ එකට කලින් මේ channel එකේ කරපු වීඩියෝ එකේදී මම මූලික වශයෙන් කතා කරා එන්ජින් එකක් බෝර් කරන එක ස්ලීව් ගහන එක සහ බෝර් කිට් එකක් තියෙන එක කියන මෙන්න මේ ක්‍රම තුනේ මූලික වෙනස මොකක්ද කියන එක සම්බන්ධව ඉතින් ඒකෙන් මම විශේෂයෙන් ඒ වීඩියෝ එකේදී මම විශේෂයෙන්ම මෙන්ෂන් කරපු දෙයක් තමයි මේ බෝර් කිට් එකක් අලුතෙන් මිලදී ගන්නකොට සැලකිය යුතු කාරණා මොනවද කියන එක සම්බන්ධව ඉතින් වීඩියෝ එක බලපු නැති කවුරු ඉන්නවා නම් දැන් මෙන්න මෙතන උඩින් මේ වීඩියෝ එකේ ලින්ක් එක යනවා අවශ්‍ය කෙනෙක්ට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මගේ නම අචිත බෝධක මම මෝටර රථ ඉංජිනේරු විද්‍යාව පිළිබඳ උපාධිධාරියෙක්. ඉතින් මේ වෙනකොට මම වර්ක්ෂොප් එකක් කරගෙන යනවා. පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ සෝෂල් මීඩියා ලින්ක්ස් ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒවා ෆලෝ කරන්න පුළුවන්. ඒත් එක්කම ඔයා රත්නපුර ප්‍රදේශයේ අවට ඉන්න කෙනෙක් නම් යම්කිසි මෝටර රථයක හෝ මෝටර රථ වාහන වල හෝ මෝටර් සයිකල් වල යම්කිසි අලුත් වැඩියාවක් කරගන්න අවශ්‍ය නම් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ contact details සහ workshop location එක ඒව හරහා මාව සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි බලමු බෝර් කිට් එකක් මිලදී ගන්නකොට මූලික වශයෙන්ම සැලකිය යුතු කාරණා මොනවද කියන එක මොනවද කියන කාරණය සම්බන්ධව. හරි දැන් ඉතින් මගේ අතේ තියෙනවා අන්නේ වගේ බ්‍රෑන්ඩ් නිව් බෝර් කිට් එකක්. ඉතින් මේක තාම පැකින් පිට තියෙන පැකින් එක කල්ලවන්නේ නැහැ. ඉතින් අපි පිට බොක්ස් එක බැලුවොත් මෙන්න මේ වගේ බොක්ස් එකක් තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඉතින් දැන් බලමු මේක අන්බොක්ස් කරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් දැන් මේක Honda CG125 කියන මොඩල් එකට ආපු බෝර් කිට් එකක්. ඉතින් මේක කියන්නේ චයිනීස් බෝර් කිට් එකක් ජපාන් එක නෙමෙයි. නමුත් ජපාන් එකට හරි මේක. දැන් අපි බලමු මේක අන්බොක්ස් කරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපි මේ විදිහට බොක්ස් එක අරගත්තට පස්සේ අපිට දකින්න හම්බ වෙන අපේ බෝර් එක පැකට් එකක් ඇතුළේ ආගෙන ඉතින් මම මේක මේ විදිහට එළියට ගන්නවා. ඉතින් ඊට අමතරව ඕගොල්ලන්ට පේනවා ඇති මේ බෝර් කිට් එකේ මෙන්න මේ විදිහේ හෙඩ් ගෑස්කට් එකයි යට මේ බෝර් එකේ යට පැකින් එකයි වෙනම ගන්න තියෙනවා. ඉතින් හැම බෝර් කිට් එකම මේක නැති වෙයි. නමුත් හුඟක් මේ චයිනීස් බෝර් කිට් වල මේ සේරම පැක් එක එනවා. ඉතින් අපේ ඊළඟට තියෙනවා මේ බෝර් එක. මම මේ පැකින් එක දැන් එළියට එළියට අරගන්නවා. එළියට ගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට මෙන්න මේ කොටස් ටික අපිට බලා ගන්න පුළුවන්. එතන අපේ බෝර් එක තියෙනවා. පස්සේ අපේ පිස්ටන් එක තියෙනවා. ඊට පස්සේ පිස්ටන් රින් සෙට් එක තියෙනවා. ඊට අමතරව ගජන් පින් එක තියෙනවා. ඊට පස්සේ මේ ගජන් පින් එකේ දෙපැත්තේ ලොක් දෙක තියෙනවා. ඉතින් ඇත්තටම ගත්තොත් දැන් මේක ගත්තොත් මේ කොටස් තුනක් වෙනවා. දැන් වෙනම තියෙන දැන් මේ පිස්ටන් එකයි ගජන් පින් එකයි මෙන්න මේ ලොකින් පින් දෙකයි ගත්තොත් මේ දෙක එකක්. මේක තනි යුනිට් එකක්. ඊට පස්සේ අපේ බෝර් එක තියෙනවා. ඊට පස්සේ පිස්ටන් රින් සෙට් එක තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට හම්බෙලා තියෙනවා මේ හෙඩ් ගෑස්කට් එකයි මේ බෝර් එකේ යට පැකින් එකයි. දැන් අපි වෙනද මේ කියන්නේ වෙනද පොඩේ අපි ඕනම මෝටර් සයිකල් මාදිරියකට ගත්තට පස්සේ බෝර් කිට් එකක් ගන්නවා නම් මෙන්න මේ කියන කොටස් තුන අනිවාර්යයෙන් මේ බෝර් කිට් එකේ තියෙන්න ඕනි. බෝර් එක, පිස්ටන් එක සහ රින් සෙට් එක කියන මෙන්න මේ කොටස් තුන. ඉතින් මෙන්න මේ කොටස් තුනෙන් එකක් හරි අඩු නම් ඊළඟ එක තමයි දැන් මේ වගේ බෝර් කිට් එකක් ගන්නකොට මෙන්න මේ වගේ තනි පැකේජ් එකක සීල් හෝ සීල් නැති තනි පැකේජ් එකක මේක එන්න ඕනි. දැන් මේ විදිහට බෝර් කිට් එකක් ගන්නකොට අනිවාර්යෙන් මේ කොටස් තුන තියනවාද බලන්න ඕනේ. මේ තුනෙන් එකක් හරි අඩු නම් කිසිම අවස්ථාවකදී මේ බෝර් කිට් එක මිලදී ගන්න යන්න එපා. ඒකට හේතුව තමයි මමත් පෞද්ගලිකව මේ කියන අවස්ථාවලට කීප සැරයක් මුහුණ දීලා තියෙනවා. ඒ තමයි දැන් මේ විදිහට බෝර් කිට් එකක් ගත්තට පස්සේ සමහර මේ වෙළඳසල් වලින් වෙළඳසල් හිමියෝ කරන දෙයක් තමයි දැන් මේ ඇවිල්ලා තියෙන මේක ස්ටෑන්ඩඩ් පිස්ටන් එක. මේ ස්ටෑන්ඩඩ් පිස්ටන් එක
වෙන කවුරු කස්ටමර් කෙනෙක් ඇවිල්ලා ස්ටෑන්ඩඩ් පිස්ටන් ඉල්ලුවාට පස්සේ ස්ටෑන්ඩඩ් පිස්ටන් ඒගොල්ලෝ ගාව නැත්තම් ස්ටොක් එකේ ඒගොල්ලෝ කරන්නේ මේ වගේ බෝර් කිට් එකක් අරගෙන බෝර් කිට් එක මේ ගලවලා ඒකේ තියෙන මේ ස්ටෑන්ඩඩ් සයිස් පිස්ටන් එක ඒන කස්ටමර්ට දෙනවා. දුන්නට පස්සේ අලුතෙන් පිස්ටන් ස්ටොක් එකක් ආවට පස්සේ ඒ පිස්ටන් එකක් මේකට දානවා. නමුත් මේ ක්‍රමයේ තියෙන ගැටලුව තමයි මේ දැන් මේ බෝර් කිට් එකක් අපි ගත්තට පස්සේ මේ හැම පිස්ටන් එකකම පොඩි පොඩි වෙනස්කම් තියෙනවා පොඩි ප්‍රොඩක්ෂන් අපි කියන ප්‍රොඩක්ෂන් ටොලරන්ස් කියලා. ඒ ප්‍රොඩක්ෂන් ටොලරන්ස් මේ පිස්ටන් 100ක් ගත්තොත් පිස්ටන් 100ට 100ක් තියෙනවා. එතකොට ඒ වගේ ඩයමීටර් දැන් මේ පිස්ටන් වල ඩයමීටර්ස් එහෙම වෙනස් නම් මේ පිස්ටන් එකට අනුව තමයි මේ බෝර් එක කපලා දෙන්නේ. එතකොට මේ බෝර් එකට මේ පිස්ටන් එක හරි වුණාට තවත් ස්ටෑන්ඩඩ් සයිස් පිස්ටන් එකක් ගත්තොත් ඒ පිස්ටන් එක මේ බෝර් එකට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ මේ රින් සෙට් එකත් හරියන්නේ නැති වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම බෝර් කිට් එකක් ගන්නකොට ඒ තනි බෝර් කිට් එකේ මෙන්න මේ කියන කොටස් තුන අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. ඒ කියන්නේ පිස්ටන් එක, බෝර් එක සහ රින් සෙට් එක කියන මෙන්න මේ කොටස් තුනම. ඉතින් ඊට අමතරව මෙන්න මේ වගේ ඇක්සසරීස් උත් අපිට හම්බ වෙන්න හැකියාව තියෙනවා අපි මිලදී ගන්න බෝර් කිට් එක අනුව. විශේෂයෙන්ම ගත්තොත් මේ වගේ චයිනීස් බෝර් කිට් ගත්තොත් මෙන්න මේ පැකින් සෙට් එක මේ ඒ කියන්නේ හෙඩ් ගෑස්කට් එක සහ මේ බෝර් එකේ යට පැකින් එක සහ බෝර් එක පිස්ටන් එක සහ රින් සෙට් එකේ තියෙන මේ කොටස් සේරම අපිට හම්බ වෙනවා. සමහර ඉන්දියන් එකක් ගත්තොත් නම් ඉන්දියන් බෝර් කිට් එකක් ගත්තොත් මේ කොටස් තුන තමයි මූලික වශයෙන්ම අපිට හම්බ වෙන්නේ. ඉතින් සරලවම ගත්තොත් බෝර් කිට් එකක් මිලදී ගන්නකොට සැලකිය යුතු කරුණු ටික ගැන තමයි අද මේ වීඩියෝ එක කතා කරේ මූලික වශයෙන්ම. ඉතින් අද මේ වීඩියෝ එක ක්වික් වීඩියෝ එකක්. ලොකු එච්චර ලෙන්ති වීඩියෝ ගන්න නෙමෙයි. ඉතින් දැන් මේ වීඩියෝ එකේදී අපි කතා කරා මේ බෝර් කිට් එක මිලදී ගන්නකොට සැලකිය යුතු කරුණු මොනවද කියන කාරණේ සම්බන්ධව මූලික වශයෙන්. ඉතින් මේ ගැන ඔයගොල්ලෝ කලින් මොනවද දැනන් හිටියේ කියන එක ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඉදිරියේදී මේ channel එකෙන් බලන්න අවශ්‍ය කරන දේවල් ගැනත් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒත් එක්කම නැවත මතක් කිරීමක් කරනවා. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ social media links. ඔයගොල්ලන්ට ගිහලා ඒවා follow කරන්න පුළුවන්. ඉතින් එහෙනම් අප අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් සිල් දනාට සුබ දවසක්. ආයුබෝවන්. ජය වේවා.